ඉතින් ඔයාට මෙන්න මේ ෆෝන් එක ගන්න ID එකක් තියෙනවද? එහෙම ID එකක් තියෙන නිසා තමයි ඉතින් ඔයා මෙන්න මේ වීඩියෝ එක බලන්න. ඒක නිසා අනිවාර්යයෙන්ම සම්පූර්ණ නිරීක්ෂණය කර බලන්න. ඉතින් ඔයාට මෙන්න මේ ෆෝන් එක ගැන යම්කිසි ID එකක් ගන්න ඕනෙම නම් ඔයාට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Xiaomi 12 Lite smartphone එකේ review එක. ඉතින් මෙන්න මේ ෆෝන් එක ශ්‍රී ලංකාවේ ඔයාට mid rate price එකට ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් එහෙම නැත්නම් ඔයාට වීඩියෝ එක අවසානට ශ්‍රී ලංකන් average price දෙනවත් කරන්න කීයට වගේද ඉතින් ඔයාට මෙන්න මේ ෆෝන් එක ගන්න පුළුවන්කම තියෙන්නේ කියන එක ගැන average විදිහට. ඉතින් අපි බලමු ඉතින් මෙන්න මේ ෆෝන් එකේ තියෙන specifications මොනවාද කියන එක ගැන අනිවාර්යයෙන්ම මෙන්න මේ channel එකට අලුත් කෙනා විශාල YouTube channel එක subscribe කරන්න. හරි ඉතින් ඒ වගේම තමයි සාමාන්‍ය ඔයා ඔන්ලයින් බිස්නස් එකක් වෙනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න පහලින් යන විස්තරය අනිවාර්යයෙන්ම කියන්න. ඉතින් ඔයාට ගෙදරින් ඉඳන් හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන්කම තියෙන ඔන්ලයින් බිස්නස් එකක්. ඉතින් ඔයාට මෙන්න මේ channel එක හරහා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ මුලින්ම බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් ඉතින් ඔයාට බෑක් සයිඩ් එකේ ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි ඉතින් බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාට ෆ්ලෑෂ් ලයිට් දෙකකින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් බොඩි මැටීරියල් එකේදී ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ ග්ලාස් බෑක් එකක් තමයි ඉතින් අපිට ලස්සනම ඩිසයින් එකක් සමග බලා ගන්න පුළුවන්කම තියෙන විනිවිද පේන විදිහට. ඉතින් ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරොත් ඉතින් Gorilla Glass 5 වලින් තමයි ඉතින් ඔයාට මෙන්න මේකේ ප්‍රොටෙක්ෂන් එක බෑක් සයිඩ් එකේ ප්‍රොටෙක්ෂන් එක නිෂ්පාදනය බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඒ වගේම තමයි ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකට තියෙන්නේ. මෙන්න මේ ෆෝන් එකේ ග්‍රෑම් අතින් ඔයාට ග්‍රෑම් 173ක වගේ සාමාන්‍ය බරක් තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකට තියෙන. ඔයාට SIM දෙකකින් යුක්තව භාවිතා කරන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එක තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකට ඔයාට ඩුවල් ස්පීකර්ස් දෙකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ ඩිස්ප්ලේ පැත්ත කතා කරොත් ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන ලොකු ඩිස්ප්ලේ එකක්. එහෙම නැත්නම් පන්ච් හෝල් කට් අවුට් එකක් විතර තමයි සෙල්ෆි කැම එක ඩිස්ප්ලේ එකේ අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. අඟල් 6.55ක AMOLED කලර් ඩිස්ප්ලේ එකක් ඉතින් ඔයාට මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා 68B කලර් මෝඩ් එක සහිතව. ඒ වගේම තමයි 120 Hz refresh rate එකක් සහ Dolby version එක support කරන විදිහට HDR10+ කලර් මෝඩ් එක සහ brightness අගේ විදිහට peak brightness අගයක් තමයි ඉතින් ඔයාට මෙන්න මේ ෆෝන් එකේ ගන්න පුළුවන්කම හැකියාව තියෙන 950ක නිට්ස් අගයක් තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ brightness අගය විදිහට. ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ වාට 88.2ක screen to body ratio එකක් සහ resolution විදිහට 1080 2400ක pixel අගයක් ඉතින් වාට ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ display එක හරහා ඒ වගේම තමයි 20.9ක ratio එකක් සහ 402ක PPI density එකක් ඉතින් වාට මෙන්න මේ ෆෝන් එකේ display එකේ බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. display එකේ protection එක විදිහට Corning Gorilla Glass 5 version එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ප්‍රොටෙක්ෂන් එක එහෙම නැත්නම් නිෂ්පාදනය කළා තියෙන ඩිස්ප්ලේ එක. ඉතින් ඒක ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එකට අදාළ කලර්ස් කීපයක් ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ වාට in display fingerprint sensor එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන. ගොඩක්ම fast face ID පහසුකම් සහිතව. හරි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ හાર્ඩ්වෙයාර් ගැන කතා කරලා ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Android 12 අප්ඩේට් එකෙන් සහ MIUI 13 version එකෙන් බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයා වීඩියෝ එක බලන වෙලාව අනුව වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙන අප්ඩේට් එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. දැන් chipset එක අනිවාර්යෙන් අපිට වැදගත් වෙනවා. ඉතින් ඔයාට හොඳ experience එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ chipset එක හරහා ඉතින් Snapdragon chipset එකක් එහෙම නැත්නම් Snapdragon 77 8G 5G 6 nanometer chipset එකක් තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන හොඳම chipset එකක්. ඉතින් මෙන්න මේකට ඔපරේටර් කරලා තියෙනවා. ඉතින් ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් හොඳම chipset එකක්. ඉතින් මෙන්න මේ ෆෝන් එකට තියෙනවා. ඉතින් ඔයාලට හොඳ experience එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ CPU එක විදිහට octa-core 1.24 GHz Cortex CPU එකක් තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙන්නේ. ඒ වගේම තමයි GPU එක විදිහට Adreno 642L version එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. GPU එක විදිහට මෙන්න මේ ෆෝන් එකේ ඔයාලට hardware ඉතින් ඔන්න ඔය විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙනවා.
හොඳම වාට එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ තියෙන හાર્ඩ්වෙයාර් හරහා ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ගැන කතා කරොත් ඉතින් වාට SIM දෙකක් භාවිත කරන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එකට ඒ වගේම තමයි නමුත් වාට මෙන්න මේකට SD කාඩ් එකක් භාවිත කරන්න පුළුවන්කම හැකියාවක් නැහැ. ඉතින් ඉන්ටර්නල් ස්ටෝරේජ් ගැන කතා කරොත් ඉතින් වාට RAM දෙකකින් යුක්තව බලා ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් ඉන්ටර්නල් ස්ටෝරේජ් කිහිපයක් සහිතව ඉතින් වාට ඉන්ටර්නල් ස්ටෝරේජ් ඉතින් normal ඉදිරිය මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. නමුත් ශ්‍රී ලංකාවේ මෙතන versions 3ම නැති වේ ගොඩක් දුරටම. ඉතින් වාට ID එකක් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ versions එකෙන් තියෙනවා කියලා. නමුත් ඉතින් වාට මෙතන prices වෙනස් වෙනවා. ඉතින් මෙන්න මේ තියෙන capacity එක අනුව ඉතින් වාට බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් හරි. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ camera setup එක ඉතින් අපිට වැදගත් වෙනවා. ඉතින් අපි ෆෝන් එකක් ගද්දී අනිවාර්යයෙන්ම chipset එක, battery capacity එක, එතකොට memory සහ එතකොට camera setup එක අපි අනිවාර්යෙන් බලනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ වාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ triple camera setup එකක් තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. megapixel 108ක wide lens එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ප්‍රධාන කැමරාව විදිහට ඒ වගේම තමයි megapixel 8ක f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක f2.4 macro lens එකක් සහ ඉතින් වාට එන්නේ විදිහට තමයි ඉතින් මෙන්න මේකේ camera setup එක බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි ඉතින් තව features කිහිපයක් සහිතව වාට sample කිහිපයක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ ෆෝන් එකට වාට ඩුවල් ෆ්ලෑෂ් ලයිට් දෙකක් ඉතින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ ෆෝන් එක හරහා බෑක් සයිඩ් එකේ මෙන්න මේ ෆෝන් එකට අදාළව වීඩියෝ කැපචි එහෙම නැත්නම් බෑක් සයිඩ් එකේ වීඩියෝ කැපචි ගැන කතා කරලා වාට 4K 30 fps දක්වා ඉතින් වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. තව ෆීචර්ස් කිහිපයක් සහිතව. ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ selfie cam එක ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ punch hole cutout එකක් විදිහට තමයි selfie cam එක ඉතින් අපිට display එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි megapixel 32ක wide lens එකක් තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙන්නේ HDR mode එක සහිතව. මේ ෆෝන් එකේ selfie cam එකේ video capture ගැන කතා කරොත් ඔයාලට 180p 60 fps දක්වා ඉතින් උපරිම video quality එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. තව features කිහිපයක් සහිතව. හරි. ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එකේ 5G connection එක support කරන විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකට අදාළව battery capacity අනිවාර්යෙන් අපිට වැදගත් වෙනවා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ channel එකට අලුත් කරන අනිවාර්යයෙන්ම Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් ඒ වගේම තමයි ඉතින් online business එකට සම්බන්ධ වෙන්න කැමති නම් අනිවාර්යයෙන්ම ඒ විස්තරය කියව ගන්න. එහෙම නැත්නම් description එකේ බලන්න ඔයාලට විස්තරයක් දාලා තියෙනවා. ඉතින් ඔයා online business එකක් වෙන කෙනෙක් නම් ඉතින් මෙන්න මේ ෆෝන් එකේ battery capacity ගැන කතා කරොත් අනිවාර්යයෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන මෙන්න මේ ෆෝන් එකේ milliamp 4300ක capacity සහ 67 watt fast charging තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට සාමාන්‍ය විනාඩි 30ක් හෝ 35ක් ඇතුළත 100% full charge කරගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එක හරහා ඉතින් මේකේ තියෙන ස්පීඩ් එක නැත්නම් 67 watt fast charging විදිහට තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍ය විනාඩි 20ක් හෝ විනාඩි 15ක් ඇතුළත ඔයාලට 150ක් හෝ average විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම හිතනවා ඉතින් යම් කිසි අයිඩියාවක් ඉතින් ඔයා මෙන්න මේ ෆෝන් එක ගැන අයිඩියා එකක් ගන්න ඇති. ඉතින් මම ඔයාලට මෙන්න මේ ෆෝන් එකේ තියෙන performance සහ ඉතින් තියෙන specification ගැන යම් කිසි අයිඩියා එකක් දුන්නා කියලා මම හිතනවා. ඉතින් ඔයාලට යම් කිසි අයිඩියා එකක් ගන්න පුළුවන්කම තියෙන ඇති. ඉතින් මෙන්න මේ ෆෝන් එකට අදාළ price එක ගැන කතා කරොත් ඉතින් ඔයා වීඩියෝ එක බලන වෙලාව අනුව price එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අන්න අනිවාර්යෙන් මේක දැනුවත් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ prices ගැන කතා කරොත් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ සාමාන්‍ය මෙන්න මේ ෆෝන් එක mid rate price එක තමයි ඉතින් අපිට ශ්‍රී ලංකාවේ ගන්න පුළුවන්කම හැකියාව තියෙන්නේ. එහෙම නැත්නම් ඔයා ගන්න RAM capacity අනුව ගොඩක්ම එහෙම නැත්නම් internal storage ඉතින් ඔයා මේකේ කීපයක් තියෙනවා දකින්න. ඉතින් ඔයාලට සාමාන්‍ය ශ්‍රී ලංකාවේ average price එහෙම නැත්නම් ශ්‍රී ලංකාවේ storage කීපෙම නැත්නම් storage තුනම ගන්න පුළුවන්කම හැකියාවක් නමුත් නැති වෙයි. ඉතින් තියෙන ඒවා ගැන කතා කරලා ඉතින් ඔයාලට normal විදිහට මම මෙතන price එක කොහොමද කියන එක ගැන කියන්නම්. ඔක්කොමත් එක්ක අල්ලලා කොහොමද price එක average විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ මෙන්න මේ විදිහට රුපියල් 96000ක් වගේ average price එකක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ prices එක වෙනස් වෙන්න පුළුවන් ගන්න storage සහ RAM සහ colors අනුව. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඒක idea එකක් දෙන්න ඕනේ. ඉතින් ඔයා මේ වීඩියෝ බලලා වෙලාවන එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. මෙතන average price එකක් විතරයි ඉතින් ඔයාලට normal විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ආ වීඩියෝ බලලා වෙලාවන ඔයා price එක අඩු වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් හරි. ඉතින් අනිවාර්යෙන් ඔයා මෙන්න මේ channel එකට අලුත් වෙන අනිවාර්යෙන් Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් අනිවාර්යෙන්
වීඩියෝට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් තවත්ම සුපිරිම මෙන්න මේ වගේ ෆෝන් වීඩියෝ එකකින් යනවා. ඉතින් ඔක්කොටම උත්සාහ නැදේ පිටයි පරිස්සමෙන්ම ඉන්න.